මේ වගේ රට භයාකර තත්ත්වයකට පත් වෙච්ච වෙලාවට රටේ නායකින්ට විශ්වාස භංග ගෙනල්ලා රට අරාජිකා කරන්න කටයුතු කරන අයට අපි කියනවා නම්බුකාර විදියට දේශපාලනය කරන්න මහත්වෝ ඔයි විශ්වාස භංග 100ක් ගෙනවත් මතක තියාගන්න එක්සත් ජාතික පක්ෂය නෙවෙයි ඔයයින් සැලෙන්නේ මේ අන්තවාදීන්ගේ යුද්ධය නතර කරන්න මාසයයි කාලය අපිට ගියේ හැම ළමෙක්ම දැන් පාසලට යනවා හැම රාජ්‍ය සේවකෙකින්ම දැන් කාර්යාලයට යනවා ඒ නිසා රට අඩපණ කරන්න ගනිපු උපක්‍රම ඔක්කොම නැති වෙලා දැන් කළ කියා ගන්න දෙයක් නැතුව දැන් කිසිම දෙයක් නන්නත්තර වෙච්ච වෙලාවක ආයිගෙනල්ල විශ්වාස භංගය යෙදෙනවා මට ලැජ්ජ මේ ජනතා මිත්‍ර පෙරමු වගේ මන්ත්‍රීවරුන් මේ 6 දෙනෙක් ඉන්න කණ්ඩායමක් විශ්වාස භංගයක් ගෙන මොන කෙන්ගෙඩියක් කරන්නද කියලා මම අහන්න කැමතියි.